Sinhala cookery class YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. බලන්න මේ ගෙඩි ජාතිය මොකක්ද කියලා. රතු පාටට බැබිලි බැබිලි ඉන්න අපූරුව. මේ තියෙන්නේ ලොවි ගහක්. මට හිතුණා නිකන් ඉන්න එකේ කටට කෙළ උණන ලොවි අච්චාරුවක් හදාගෙන කන්න. ඉතින් මං මේ විදිහට හොඳට ඉදිච්ච ලොවි ගෙඩි ටිකක් කඩාගත්තා. බලන්නකෝ ඒ ටිකේ ලස්සන. ඊට පස්සේ මේ ටිකේ නැටි එහෙම කඩලා හොඳින් මේ විදිහට සෝදගත්තා. දැන් සෝදගත්ත ලොවි ටික වංගෙඩියකට දාගන්න. ඊට පස්සේ ඒ ටික හිමිහිට කොටා ගන්න. දැන් ලොවි ටික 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 තැලිලා තියෙන්නේ. මේ වගේ ගානට කොටා ගත්තට පස්සේ ඒකට කටට සැරට එන්න ගම්මිරිස් ටිකක් දාගන්න. ඊට පස්සේ මිරිස් කුඩු ටිකකුත් ඒකට දාගන්න. දැන් ලුණු කුඩු ටිකකුත් දාගන්න. ඊට පස්සේ ආයෙ මේ විදිහට ටිකක් ඒ ටික තලා ගන්න. දැන් මේ ටික භාජනයකට දාගන්න. ඊට පස්සේ තවත් රස වෙන්න සීනි පොඩ්ඩක් දාගන්න. දැන් ඔක්කොම ටික හොඳට කලවම් කරගන්න. මේ දිහා බලන් ඉන්න ඔයාගේ කටට කෙළ උණනවා ඇති. ඒක නිසා ඔයත් වෙලාවක මේ රෙසිපි එක try කරලා බලන්න. වසවිසින් තොර මේ වගේ දේවල් අපිට මේ භූමියෙන් ලැබුණ දායාද.